අයහපත් කලගුණෙන් මඩකලපුව දිස්ත්‍රික්කයටත් දැඩි බලපෑම් එල්ල වී තිබෙනවා. මඩකලපුව දිස්ත්‍රික් සහකාර කොමසාරිස් එස් ජගනාථන් මහතා පැවසුවේ දිස්ත්‍රික්කයේ විවගා කළ ඉඩම් අක්කර 50,000ක් පමණ ජලයෙන් යට වී ඇති බවයි. එමෙන්ම මඩකලපුව දිස්ත්‍රික්කයේ තවත් වගාබිම් රැසක්ද ජලයෙන් යටවීම නිසා හානි වී තිබෙනවා. අයහපත් කාලගුණෙන් වැඩිම බලපෑම් එල්ල වී ඇත්තේ අම්පාර දිස්ත්‍රික්කයටයි. අම්පාර කොණ්ඩුවටුවාන ජලාශය වාන් දැමීමෙන් ප්‍රදේශයේ කුඹුරු අක්කර 200ක්ද සම්පූර්ණයෙන් ජලයෙන් යටව තිබෙනවා. අද දෙරණ වාර්තාකරු සඳහන් කළේ ගල්ඔය පිටාර ගැලීමෙන් උක් වගා කර ඇති අක්කර 2000ක් පමණ තවදුරටත් ජලයෙන් යටව ඇති බවයි. ඒ අවට ප්‍රදේශයේ දින කිහිපයක් පුරා ජලයෙන් යටව තිබුණු නිවාස සහ මාර්ගවල ජලය මේ වන විට බැස යමින් පවතිනවා. එමෙන්ම දින කිහිපයක් ජලයෙන් යටව තිබුණු දීඝවාපිය රජමහා විහාරස්ථානයේ ජල මට්ටමද මේ වන විට බැස යමින් පවතිනවා.